හැලෝ යාළුවනේ, ෆිෂන් හබ් එකෙන් ඔයාලට ගෙනලා දෙන සුපිරිම ඔෆර් එකක්. ඉතින් හැමෝම අහනවා ෆුල් සෙට් නැද්ද, ෆුල් සෙට් නැද්ද කියලා. ඉතින් ෆුල් සෙට් එකක් ගෙනලා තියෙනවා ඔයාලා වෙනුවෙන්මයි, ෆිෂින් කරන යාළුවන් වෙනුවෙන්මයි. ඉතින් මේකට ඇඩ් වෙන සුපිරිම වෙයිට් එකක් ගන්න පුළුවන්, සුපිරිම බරක් දරා ගන්න පුළුවන් ක්‍රොකඩයිල් රොඩ් එකක්. අඩි 9ක, මේක අඩි 9ක් එනවා. හොඳ බරක්, හොඳ වෙයිට් එකක් මේකට ගන්න පුළුවන්. ඉතින් මේ රොඩ් එක ඒකට ඇඩ් වෙනවා. ඊට අමතරව යාළුවනේ ඇඩ් වෙනවා 6000 රීල් එකක්. මේක ST brand එකෙන් 6000 රීල් එකක්. ඉතින් මේකත් සුපිරිම බරක් ගන්න පුළුවන්, හොඳ ඩ්‍රැග් එකක් මේකේ තියෙන, හොඳ වෙයිට් ඩ්‍රැග් එකක්. ඉතින් 6000 රීල් එකක්. ඊට අමතරව ඇඩ් වෙනවා යාළුවනේ කිලෝ 34ක මාළුවෙක් ගන්න පුළුවන් අල්ට්‍රා කාස්ටිං බීඩඩ් ලයින් එකක්. කිලෝ 34ක මාළුවෙක් මේකෙන් ගන්න පුළුවන්. ඊට අමතරව ඇඩ් වෙනවා යාළුවනේ ග්‍රෑම් 5ක ඉපියාවක්. ග්‍රෑම් 5ක ඉපියාවක්. ඉතින් වැවේ මූදේ ඕනම දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. වැව මූද කියලා නෑ, දෙකම ඕන එකට යූස් කරන්න පුළුවන්. ඊට අමතරව ඇඩ් වෙන යාළුවනේ කටු 100ක් තියෙනවා මේකේ. කටු 100ක් තියෙනවා, සයිස් එක 14. ඔයාලට කැමති සයිස් එකෙන් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒක වෙනස් කරලා අපි දෙන්නම්. මේක කටු 100ක් තියෙනවා, සයිස් 14. සයිස් 14 බොක්ස් එකක් ඇඩ් වෙනවා. ඊට අමතරව යාළුවනේ ඉස්සෝ දෙන්නෙක් ඇඩ් වෙනවා. මේ ඉස්සෝ ඩේ එකටයි නයිට් එකට දෙකටම යූස් කරන්න පුළුවන්. ඩේ එකටයි නයිට් එකට. ඉතින් මේ ඉස්සෝ රේඩියම්, මේකේ විශේෂත්වය තමයි ඒකේ පොඩ්ඩ ටෝච් එක ඇල්ලුවම මේ ඉස්සගේ සුදු පාට ඉන්න ඉස්සගේ ඉතින් තියලා පොඩ්ඩ රෑට මේක ටෝච් එක පොඩ්ඩක් අල්ලලා බැලුවම මේකේ පේනවා දිස්නේ ගානවා. මේක රේඩියම් දිස්නේ ගාන එකක්. ඉතින් ඩේ එකටයි නයිට් එකටයි ඔයාලට යූස් කරන්න ඉස්සෝ දෙන්නෙකුත් මේකට ඇඩ් වෙනවා. ඉතින් යාළුවනේ ඊළඟ සෙට් එකකින් ඊළඟ ඔෆර් එකකින් අපි හම්බෙමු. අපිත් එක්ක රැඳිලා ඉන්න, අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඔයාලා වෙනුවෙන්මයි මේ ඔෆර් ගේන්නේ. ලංකාව ඕනම තැනකට අපිට ඩෙලිවර් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මැසේජ් එකක් දාන්න, ගණන් ප්‍රයිස් දැනගන්න ඕන නම් මැසේජ් එකක් දාන්න, ෆලෝ කරලා තියාගන්න. ඉතින් බොහොම ස්තුතියි.